එන එක එනවා, යන එක යනවා, යාළුවෝ ඉතුරු වෙනවා, හැමදාම උඹ දකින්න. දැන් නෑ ඉතින් මේ ලව් ගැන කතා නොකර ඉන්න තරමට. ඒ කියන්නේ කොල්ල දුකේ ඉන්නේ. නෑ මේ දුකක් නෑ, මේ පොඩියට තියෙනවනේ. අඬන්න එපා ඉතින්, අඬන්න නැතුව කියමු. ඇයි මං අඬන්නේ නෑ. එයා හිටියා, එයා ගියා. ඔහොම තමයි. ඔව් ඔහොම තමයි ඉතින්. කා එක්කද ගියේ? මගේ යාළුවත් එක්ක. ඔව්. හොඳම යාළුවා. හොඳමත් නෑ. අපි දෙන්න ලව් කරනවා. ඌ බලන් හිටියා. ඌට ඉරිසියා හිතුණා. ඌ ගෑණි ගත්තා ගියා. ඇත්තටම ආදරය කරන දෙන්නෙක්ව එහෙම වෙන් කරන්නේ. ඒකිට ට්‍රැක් නේ. මගේ ගෑණිට පිස්සු. ඒකේ දකින දකින එක ලව්. ඉතින් මං කිව්වා යනවා නම් පලයන් කියලා. ඉතින් ගියා. ඇයි ඔයා දුක් වෙන්නේ? මම දුක් වෙන්නේ නෑ, පිස්සු. මා මල සවසට ගම වටේ තියෙන තාප්ප පුරා ඔය සුදු දෑතින් පාප අරගෙන ගන්න සුදු නෝනා.